හායි යාළුවනේ. ඉතින් මම අද ඔයගොල්ලොත් එක්ක try කරන්න ආවේ ෆුඩ් රිවිව් එකක්. ඉතින් මම අද උදේට කන්න ගත්තේ කඩල. කඩලත් එක්ක මම අද කම්බයින් කරා, මේකට ඇඩ් කරා සීනි සම්බෝල. මං වෙනම හදාගත්ත සීනි සම්බෝල ටිකක් තිබුණා. ඉතින් ඒකත් මම ඇඩ් කරා. මෙන්න මේ වගේ තමයි පෙනුම තියෙන්නේ. අපි බලමු කොහොමද මේක කඩලත් එක්ක, තඹපු කඩලත් එක්ක සීනි සම්බෝල ඇඩ් කරාම මොන වගේ රසක්ද එන්නේ කියලා. ඇත්තටම රසයි යාළුවනේ. ඇත්තටම රසයි. මේක මගේ අදහසක් නෙමෙයි, මේ අපේ තාත්තගේ අදහසක්. ඉතින් මේ මං අද උදේට කඩල නිකන් තම්බලා කමුද කියලා තාත්තා කිව්වම මං කිව්වා අපි අර හදපු සීනි සම්බෝල ටිකත් ඒකට ඇඩ් කරමු කියලා. ඉතින් ඇත්තටම මේක හරිම රසයි. කාපු කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ආ යාළුවනේ ඔයගොල්ලන්ටත් කඩා. ඉතින් මේ වගේ තවත් අලුත් ෆුඩ් රිවිව් එකකින් මේ වගේ අපි කම්බයින් කරලා තවත් ෆුඩ් එකක් එක්ක තවත් එකක් අපි තවත් ඊළඟ වීඩියෝ එකේ ඉක්මනට හම්බ වෙමු.